Udah senang. Ginung karena api kata kerming siti muli kesatahan potala api awasana kala lebih mudal jenale ya kiri mudal jenale ya genung jenale ya bikunung jenale ya bagaimana apa su eum saha apa su eum jenal sambanding api kata kerla awasan kala ada matru kau diagan ne podu jenale ya podu jenale ya. Apa jangan ada mulia kesatuan pot kia kata kelar, hata kata kelar nih. Lebih mudah jenar ya, gini mudah jenar ya, sun mudah gini jenar ya. Genom bi kunum apa sih yang sah apa sih yau. Apa yang awasan apa sih kata karena apa? Pradhana jenar ya, pradhana jenar ya. Pradhana jenar ya kila kia nih. Dan apa yang kita tuh jenar ayak tiada mana hatat tiada. Kita tamai lebih mudah jenaraya. Lebih mudah jenaraya satahan kali mana ada? Lebih mudah sah mudah ha samaan deh, vala lebih mudah ha samaan deh, vala lebih tamai mungkin satahan kali. Dan mungkin ikinnya ke mata kali aga. Mungkin ada ala mula sedih villa makanya. Saransya, mereka dah dale mula se level lima kadde, dakin nekin udah ini dakin, lebih mudah jenis kata dale mula se level lima kadde, ladu pata, cash receipt teka, abis ladu pata kira kira. Ibagaimana giving modal jenar ya? Apa kita giving voucher ya? Giving voucher ya? Biapaare ke modal sah samaan deh. Bagi kerana laba ne giving modal sah samaan aja kalau kita samaan yang biapaare ke modal ini vidimat biapaare. Padahal dia kan tapi minta dikatakan ini vidimat biapaare ke Sielu givim karena cek pat magi. Sielu givim karena cek pat magi. Kemudian givim modal jenali modal givim. Ini pasti apa yang kata kala sulu modal givim jenali. Sulu modal givim jenali karena itu metode latkan bahwita karena mulas livil mengatnya sulu modal bau jari. Sulung modal voucher ya. Sulung modal voucher ya teman. Sulung modal kerana bawita kerana mula asli ini bisnis ya. Itu pas saya kata kalau genom jenale ya. Genom jenale bawita kerana nevat vikini me paramarten naya padana mamata bahan dat pat kerja tenang, eveni karena dulu itu pat kerang api bawa kita karena genom jenal ya, mula asli villa, genom invoice ya, genom invoice ya. Ini pasi apa su, yaum jenal ya, kenapa tak kalah? Apa sih yang jenar ya? Nyebut begini, me paramartin naya pada nama tatkat kerja tu bahan de. Apa sih opi hara bola yawa nawa? Apa uhara bola yawa nawa? Eh me yawa nawa lah awal lola de, kudu begini. Apa sih yang uang mah? Api apa sih yang uang jalan ini karena tidak selat karena mah? Bayi tak karena mah? Maka tak bayi tak karena ni? Harap pada. Ini bagaimana? Api kata kalau api kurung jalan ini ya.
Nevata vikinime paramarthayen atpat karagattu bahanda atpita mudalata veva nayata veva nevata vikinime paramarthayen naya padanamata atpat karagattu bahanda nayata vikkot nevata vikinime paramarthayen atpat karagattu bahanda nayata vikkot eveni de api satahan karana kohida vikunum janale bhavita karana moola asalilla vikunum invoice ya Ibagaimana api kata kala apasu yum jenale ya apasu yum jenale ya bal dagang mula sehingga api nevat bikini memparamarti ngat pat keragena bahan dan ada bikam api bikunum jenale sekarang kala eveni bikunum Iveni bikunum apasu harawala ewot tapi satahan karana kohida apasu eum jenale apasu eum jenale bhavita karana bera pata ei man me siyallama matak kale obata ei man me siyallama obata matak kale podu jenale gana katha karaddi me okkoma ona wenna nisa podu jenale gana katha karaddi me okkoma ona wenna nisa tamai man me de matak kale එතකොට පොදු ජනලයේ කියන්නේ මේ සියල්ලේම මේ හේකටවත් අදාළ නොවන මේ හේකටවත් මේ එකදු ජනලයකටවත් අදාළ නොවන මොනවා හරි ගනුදෙනුවක් හෝ සිද්ධියක් පැන නැගුණහොත් ඉවැනි දේ සටහන් කිරීමට භාවිතා කරන මූලාස පොඩි මූලික සටහන් පොත් විශේෂයට අපි කියනවා පොදු ජනලය කියලා එනම් මොකද පොදු ජනලය කියන්නේ අනෙකුත් කිසිදු මූලික සටහන් පොතක ගණු සටහන් නොකළ ගණුදෙනු ඇතුළත් නොකළ ගණුදෙනු සටහන් කිරීමට භාවිතා කරන මූලාශ්‍ර මූලික සටහන් පොත් විශේෂයට අපි කියනවා පොදු ජනලය මොකද්ද පොදු ජනලය පැහැදිලිද එතකොට පොදු ජනලය ගණුදෙනු ඇතුළත් කරන භාවිතා කරන මූලාශ්‍ර ලියවිල්ලද කියන අපි ජර්නල් වවුචරය මොනවාද ජර්නල් වවුචරය දැන් මතකනේ ව්‍යාපාරයක සිදුවන ගණුදෙනු හා සිද්ධීන් මුදලින් මැනී හැකි ගණුදෙනු හා සිද්ධීන් ගෙන් මෙන්න මේ ජර්නල් වලට ඇතුළත් නොවන දැන් මේවා එක් එක් ජර්නල් වල විශේෂිත ගණුදෙනු තියෙනවා ආපසු යවුම් පුළුවන් ආපසු යවුම් ජර්නල් ඒ විතරයි වෙන එක බෑ ඒ වගේ නිශ්චිත ජර්නල් මේවා නිශ්චිත ගනුදෙනු හැර අනෙකුත් ඕනෑම දෙයක් සටහන් කරන්න භාවිතා කරන මූලික සටහන් පොතර අපි කියනවා පොදු ජනලය පොදු ජනලය ගනුදෙනු ඇතුළත් කරන්න භාවිතා කරන මූලාශ්‍ර ලියවිලි විශේෂයට කියනවා ජර්නල් වවුචරය මොකද්ද ජර්නල් වවුචරය අපි ඒක පොඩ්ඩක් ලියාගමු දැන් අර අපේ රජය ගැන කාර්යකාරී වගේ ඒ වගේ විභාගවල දාගෙන මේක මම නෝට් එක දීගෙන යන්නේ මොකද ගණන් ටික මම දෙන හන්දා නෝට් එක දෙනවා මතක තියෙන ඔය නිසා හරි ලියා ගන්න පොදු ජනලය ව්‍යාපාරයක සිදුවන මුදලින් මැනී හැකි ගනුදෙනු හා සිද්ධි නතුරෙන් ව්‍යාපාරයක සිදුවන මුදලින් මැනී හැකි ගනුදෙනු හා සිද්ධි නතුරෙන් අනෙකුත් මූලික සටහන් පොත්වලට අදාළ නොවන සියලුම ගනුදෙනු හා සිද්ධීන් සටහන් කිරීම සඳහා භාවිතා කරනු ලබන ඇතුළත් කිරීම සඳහා භාවිතා කරනු ලබන මූලික සටහන් පොත් විශේෂය පොදු ජනලයේ ලෙස හඳුන්වයි අද බොහොමයකට මම හිතන්නේ මේ කාලගුණ තත්ත්වයේ දෝෂයක් හන්ද වෙන්නේ නැති බොහොමයක් මැසේජස් දානවා ලොග් වෙන්න බැහැ කියලා එහෙම ගැටලුවක් තිබෙනවා මූලික සටහන් පොත් විශේෂයේ පොදු ජනලයේ ලෙස හඳුන්වයි පොදු ජනලයේ ගනුදෙනු ඇතුළත් කිරීම සඳහා භාවිතා කරනු ලබන මූලාශ්‍ර ලියවිලි විශේෂය ජර්නල් වවුචරය ලෙස හඳුන්වයි
ජර්නල් වවුචරය ලෙස හඳුන්වයි. පොදු ජර්නලයේ ගණදෙන තුලත් කිරීම සඳහා භාවිතා කරන ලබන මූලාශ්‍රලීලි විශේෂය ජර්නල් වවුචරය ලෙස හඳුන්වයි. ජර්නල් වවුචරය කියලා අපි හඳුන්වනවා. හරි. එතකොට ප්‍රධාන ජර්නලයක මොනවද සටහන් කරන ගනුදෙනු? මොනවද සටහන් කරන්නේ? එකක් තමයි ආරම්භක ශීර්ෂය. ආරම්භක ශීර්ෂය. මම කියනකොට මම අර ලියා ගන්න මම පැහැදිලිත් කරන්න. දැන් ආරම්භක ශේෂයක් කියන්නේ දැන් අපි හිතමු ව්‍යාපාරයක් මුලින්ම ගිණුම් තබන්න පටන් ගන්නවා. බොහොමයක් ව්‍යාපාර ගිණුම් තබන්නේ නැහැනේ මුලින්. ඒතර ගිණුම් තැබීම ආරම්භ වෙන අවස්ථාවක. ආරම්භ වෙන අවස්ථාවක එහෙමත් නැත්නම් කිසියම් වර්ෂයක් ආරම්භයේ. කිසියම් වර්ෂයක් ආරම්භයේ පවතින ශේෂ පවතින ශේෂ සටහන් කිරීම තමයි අපි කියන්නේ ආරම්භක ශේෂ. සාමාන්‍ය ව්‍යාපාරයක කාල පරිච්ඡේදයක් ආරම්භයේ වූ යම් කිසි දිනකට පවතින ශේෂයන් වන්නේ වත්කම් හාවග කියන. හැදෙද? කිසියම් ව්‍යාපාර ආරම්භක දිනට පවතින ශේෂය වෙන්නේ වත්කම් හාවග කීම් ශේෂ. වත්කම් හාවග කීම් ශේෂ. හැදෙද? ඕනෑම අවස්ථාවක එහෙම ඕනෑම ව්‍යාපාරයක කිසියම් දිනකට ගත්තොත් තියෙන්නේ වත්කම් වගකීම් විතරයි. ඒක නිසා අපි මේ ආරම්භක ශේෂය කියලා සටහන් කරන්නේ කිසියම් දිනකට පවතින වත්කම් හා වගකීම්. වත්කම් හා වගකීම්. මොකද්ද මේ දෙක අතර තියෙන සම්බන්ධය? වත්කම් හා වගකීම් අතර තියෙන සම්බන්ධය මොකද්ද? වත්කම් වලට වගකීම් සමානයි. වත්කම් හා වගකීම් සමානයි. නෑ නෑ වත්කම් හා වගකීම් අතර තිබෙන සම්බන්ධය මොකද්ද? වත්කම් වලින් වගකීම් අඩු කළාම අපිට ලැබෙන හිමිකම් එහෙම නැත්නම් ප්‍රාග්ධනය. ප්‍රාග්ධනය නේද? වත්කම් හා වගකීම් අතර සම්බන්ධය තමයි මේ දෙක අතර වෙනස ප්‍රාග්ධනය. අපි ගිණුම් කරන සමීකරණයෙන් ගිණුම් කරන සමීකරණයෙන් අපි හඳුනගන්නේ වත්කම් අතර තිබෙන සම්බන්ධය. පැහැදිලිද? එතකොට අපි කියනවා වත්කම් සමානයි වගකීම් දන හිමිකම් කියලා. ගිණුම් කරන සමීකරණයේදී අපි ඉගෙන ගන්නවා වත්කම් සමානයි වගකීම් දන හිමිකම් කියලා. එතකොට ආරම්භක ශේෂ වලින් කතා කරන්නේ අපි වත්කම් හා වගකීම්. එතකොට වත්කම් හා වගකීම් අනුසාරයෙන් ප්‍රාග්ධනයේ ගිණුම් ගත කරලා තමයි වසරක් ආරම්භයේ හෝ එහෙම නැත්නම් කිසියම් ව්‍යාපාරයක් මුලින්ම ආරම්භයේම ගිණුම් තැබීම පටන් ගන්නකොට පටන් ගන්නෙ කොතනින්ද? ආරම්භක ශේෂය සටහන් කරලා. එදාට පවතින වත්කම් හා වගකීම් ශේෂය පටන් සටහන් කරලා. හරිද? අපි මෙහෙම ලියාගමු. එක ආරම්භක ශේෂය. කිසියම් දිනකට ව්‍යාපාරයේ පවතින කිසියම් දිනකට ව්‍යාපාරයේ පවතින වත්කම් හා වගකීම් ශේෂ වත්කම් හා වගකීම් ශේෂ වත්කම් හා වගකීම් ශේෂ සටහන් කිරීම මෙන්න අදහස්සේ කිසියම් දිනකට ව්‍යාපාරයක පවතින වත්කම් හා වගකීම් ශේෂ සටහන් කිරීම මෙන්න අදහස්සේ. ඊළඟ පිළිවෙලින් කිසියම් දිනකට පවතින
Wadkamha wagakim sesa anusare. Sesa anusarein. Pragdanaya ginum gata kirim mehidi siduwe. Pragdanaya ginum gata kirim mehidi siduwe. Bohomayak login beru indala labuna AI-ge matak kirimata api godak dewal kale ne. Api kata kale podu janalaya. Podu janalaya tamai ada matrukawa. Etara podu janalaya kiyala kiyanne. Api metek igena gattu anikut sieluma moolika satahan pottala satahan nowana. Anikut sieluma moolika satahan pot kiyala kiyanne. Genum janalaya, sorry, labiya mudal janalaya, givima mudal janalaya, suru mudal givima janalaya. Genom, ekonom, jenel, laba, sewa, maba, sewa, kena jenel. Apa meda apa? Ikena kata tuh jenel loh, tada loh, no mana? Kisah amho, ganu dino waktu, mana orang ini ganu dino? Apa satahan kiri mana bawa itu akaran? Muka kene? Satahan kiri mana bawa itu akaran? Nih, bodoh jenel ya. Bodoh jenel ya, ganu dino tulat karena bawa itu akaran mula asli, villa. Jenel voucher ya, kelapik ikena kata. Jenel voucher ya. එතකොට පොදු ජනලයේ විශේෂයෙන්ම ගනුදෙනු වර්ග හයක් සටහන් වෙනවා පළවෙනි එක තමයි ආරම්භක ශේෂ ආරම්භක ශේෂයක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි හඳුනගන්නේ කිසියම් දිනකට එහෙම නැත්නම් වසරක් ආරම්භක දිනට ව්‍යාපාරයේ පවතින වත්කම්හා වගකීම් අපි ආරම්භක ශේෂ කියලා හඳුනගන්නේ මොනවාද වත්කම්හා වගකීම් ඒ වත්කම්හා වගකීම් ගිනුම්ගත කරලා වත්කම්හා වගකීම් ගිනුම්ගත කරලා ඒ අනුසාරයෙන් Abi prang tane ginum gata kara. Wat kama wagakin ginum gata kara la. E anusare prang tane ginum gata kiri makara. Mari lede. Itu wode. Abi kita mai kata kale aram baka sisa. Itu mang aram baka sisa mala nor teka dunna. Kisiam dina keda. Emra tam wasara ka aram baka dina te. Biapare ke pawatine. Wat kama wagakin ginum gata kara la. E anusare prang tane ginum gata kiri ma. අපි ආරම්භක ශේෂ කියලා කියනවා. පැහැදිලිද? ආරම්භක ශේෂ කියලා අපි කියනවා. හරි? දෙක දෙවෙනි වර්ගය වැරදි නිවැරදි කිරීම. දෙක වැරදි නිවැරදි කිරීම. වැරදි නිවැරදි කිරීම. දැන් ව්‍යාපාරයක වරදක් වුණොත් වරදක් වුණොත් එහෙම නැත්නම් ගිනුම් පොත්වල ව්‍යාපාරක වෙන්න ඕනේ නැහැ ඕනෑම රජයේ පෞද්ගලික ඕනෑම සමිති සමාගමක ගිනුම් පොතක ගිනුම් කටයුත්තක කිසියම් වරදක් වුණොතින් ගිනුම් කටයුත්තක කිසියම් වරදක් වුණොත් අපි කියන්නේ මකන්න කියලා කියන්නේ නැහැ ටිපෙක්ස් කරන්න කියලා කියන්නේ නැහැ සාමාන්‍ය ලෙජර් වලට ටිපෙක්ස් තහනම් මුදල් පොතට ටිපෙක්ස් තහනම් ගිනුම් පොත්වලට ටිපෙක්ස් තහනම් ඒකට හේතුව වැරදි වංචා වෙන්න තියෙන ඉඩ කඩ වැඩි. දැන් මොන හරි දෙයක් ව්‍යාපාරයක අපි ද මුදල් පොත කරන එක්කෙනා ගනු දිනුවක් ලිව්වට පස්සේ මම මොකද ඒ පුද්ගලයා මොකද කරන්නේ ඉලක්කම ටිපෙක්ස් කළා ඒකුණ ඉලක්කම ලියනවා. ඊට පස්සේ තව කෙනෙකුට පුළුවන් ඒක ටිපෙක්ස් කළා වැරදක් වංචාවක් කරන තව ගාණක් ලියන්න. ඒක නිසා අපි ගිනුම් කරනේදී දෙන උපදේශය තමයි මකන්න බෑ ටිපෙක්ස් කරන්න බෑ හැම ගහන්න බෑ සමහරු හැම ගහනවානේ මම මකනේ කෙල පොඩ්ඩක් ගාලා මකනවා කොලේ හැම යනවා එහෙම කරන්න බෑ මතක තියාගන්න ගිනුම් පොත්තල ඉලක්කම කපන්න කොටන්න මකන්න හැම ගහන්න ටිපෙක්ස් කරන්න බෑ ඒ සටහන් කරද්දී යම් කිසි දෝෂයක් වරදක් වුණා නම් ඒ වරද නිවැරදි කරනවා අපි මොකෙන්ද පොදු ජනලය මගින් ඒකන්ද ගිනුම් කරන්නේ ටිපෙක්ස් එක පොදු ජනලය ගිනුම් කරන්නේ මකනේ පොදු ජනලය එනවා ව්‍යාපාරයක සිදු වෙන්න සරි ව්‍යාපාරයක යම් කිසි දෝෂයක් වරදක් වුණොත් ගිනුම් කරන මේ වරදා ඒ වරද නිවැරදි කරන්නේ කොහොමද පොදු ජනලය හරහා පැහැදිලිද ඕනෑම වරදක් ඕනෑම වරදක් ගිනුම් කරන මේ වරදා අපි නිවැරදි කරන්න භාවිතා කරන පොදු ජනලය ඒක නිසා මේ අනුසාරයෙන් අපිට මාතෘකාවක් තියෙනවා වැරදි නිවැරදි කිරීම කියලා වැරදි නිවැරදි කිරීම කියලා ඕනෑම ව්‍යාපාරයක ඕනෑම ආයතනයක ගිනුම් පොත්තල ගිනුම් වල දෝෂ පොතේකුත් තියෙන්න පුළුවන් දෝෂ ඕන තරම් තියෙන්න පුළුවන්
Ikan sapi sama ini sakas kena ginum kartel ya kan. Siya itu siya niwer di ginum kartel hoya kan nabe. Ginum kartel ya hoya kan nabe. Ikan he itu ya kuman ho dosa tiennya pula. Kuman ho dosa tiennya pula. Ikan anda ginum malin petan pinan labe sabte labe mana bi o nama bi apa? O nama bi apa ya? Ikan sa api labe pada sederhana begitu kan, karena misalnya 100% siat siak niwer di labia kapita ginum malah galapan nabe, karena ini karena nabe. Kaya itu, enak, dewi ni cara ni makadde beradi niwer di kiri, makadde beradi niwer di kiri, kianne, atau pasu ima war beradi kiri, mana tang war dewasa tanggalah, aduin sa tanggalah, beriin sa tanggalah, iwa ki kuman ho ginum karena me war da niwer di karena nabi bawi da karena me Podu jenalaya, betul kan? Podu jenalaya, emang dia kan? Ginum karena ini penana gina, ginum karena ini penana gina, unai emang warada, unai emang ginum karena me warada, ni warada kiri masanda balta karnula bener. Mulika sadahan pot visesaya podu jana lewe. Podu jana lewe. Samanin ginum wala atulat karna sadahan. Samanin ginum mulai atulat karena satahan. Maka demim. Vinas kirim. Tipex kirim agar liwat kamak ne. Tipex kirim. Yanadiya te bajane nukaran atar. Yang ada itu bahagian yang nak kerana ter, bodoh jangan lagi ya tulat kerana laban ya, bodoh jangan lagi ya tulat kerana laban ya, jurnal satahanak makin pamanak ni berarti kerana. Jurnal sadahanak makin pamanak niwerdi kara. Jurnal sadahanak makin pamanak niwerdi kara. Padahal dek. Tung ini ke galapum sadahan. Galapum sadahan. Maka itu galapum sadahan akian. Galapum sadahan akian mana ada? Walau dalamnya wapar ek siduana ganu denu ha siddhi kila warga dekatian. Ganu denu agna ganu denu siduana awastha vem potpat telah sadahan mana paridhi api ginum karena kriya vali sakas kelatian. Ganu denu ag siduana awastha vidi me. Ima ganu dia nuah pot pat telal liye bina, satahan bina. Eka tamai samanik krama bini. Hebat siduin, maka tu siduin kian. Kadu pulang siduin, maka udah hari ni agen. Bahan tu kaya bina bina sevi ma. Bahan tu kaya bina sevi ma, sevi ma. Ewa ke dewa. Bolna. Bolna ram pulang sih. Bolna ewa ke dewa. Madre, itu ewa handu lagi na. Api usaha yang darah lagi tu malah sahaja hankaran lo. Usaha yang sevi mutte maine sir. Malah sahaja hankaran lo. Sevi mutte, ekra dalas sir. Sevi mutte maine, sevi mapi galapan nipe. Ganu dino mapi nipe, ekra sidu vima. Ganu sidu vima kara nirwacan nita mai. Biapar itu tempat tu le, bina saksi duan. Patina kami bina saksi duan. Khawar ho dia kapi kena sidu vima kira. Sidu vima ka lakshana tiye nawa.
Dan ganu deno diparsikai siduima diparsikana eka parsikai. Diparsikai siduim tina. Diparsikai siduim tina. Dan paritiaga dato ganu deno akne eka siduima. Napi panselakat emana tam yaja kekuta. Emana tatawat menawari sangidahane kara pi paritiaga akarama eka siduima. Habe even ini mana sakahan deh nama, dan apa itu mau, honda mulai balan ya, tipen ayatan ya, kayak kasir kayak mudah ganda kota, ekah sakahan deh, nama beda hadalah dia nama, itu kota eva ke dewan sakahan deh nama, mama kider kayak itu, honda be apa hari kita nang ekah poteli atau macam ini an, ganili, ganili sama sakahan kalah, itu ganili kayak ni ganu dulu waktu ni, situ bima, ganili ganu dulu kota kan nabe, ganu dulu naya ni kan. Ini sa, ini dia tiennya, ini dia, apa yang kau sedangkan kerana bodoh generali, dan modal generali unut, ani baru ini modal poten sedangkan mana, ini mana novena dewa, ani kud dewa le, ani kau hari de bodoh generali, siduwi, pada itu, eva hudek mana handu na, gini, inun, kata, apalagi mic off kerana. Siduim, CCM Siduim, tama api galapim maling karena galapim apa ni galapan no, mahal sih ya galapan no. Ganu dino Siduim na yantra deh apa no. Ini prosesnya kayak anak kita ganu dino automatically thatahan no, hebei Siduim apa, ini masa thatahan no ini ne. Ikan isa Siduim mudik mahal sih ya darala, bisnis ya darala, attention negatifila thatahan kali itu. Apa kena galapum thatahan. Lihat, nah, biaya parek siduannya, samaannya gilung karena kriya vali itu hasilnya, samaannya ini dah ganu dino, vali itu hasilnya, namun ginum balat vedagatan ginum balat vedagatan ginum balat vedagatan galapim sidu kirima podu janale haraha sidu karan galapim sidu kirima podu janale haraha sidu karan Udaharana, Togahani, Seven Kirim, Awasana Toga Galapim, Awasan atau kegalapin, bolnaya satahan kirimnya nadi. Ewagi mau mata keran doni, samaaning girum keran edi, apida nirantarin mau bawitawan nih, general satahan tihak tispahak kita. Api godak gemburan girum sakas kelat, girum hendua. Entar maafin itu bohong bela orang bawa itu aja, mana ganu dino warga kat tu tiap tispahat kita tiap. E tiap tispahat apara ewain, mudal ganu dino maafin itu dicet sahaja, handura kan hari lazy ini, mudal ganu dino vala. Dan mudal ganu dino vala ni, mudal lebih maafin dana, prayogi ko mudal lebih mah handura kan lazy ini, magi apara salli ena wana mudal lebih mah. Itu mudal lebih vala ni, mudal haran ni. Mudal har, itu anitnya kemana? Di situ saya hanya kian nih, isiam, nuak samban dengi, kama wasta, ikan kita mengata harame natari tau, kenapa kini kene? Itu kata mudal lebih mudal harana, SD ke piagi nih, anitnya kene berakaran itu loh, SD ke piagi nih anitnya kene berakaran itu loh, mana itu? Itu kata anitnya kemana? Mudah giri, okay video me.
mudal givim mudal bera. Itu kalau SD ke piagi anek gino mata harakaran pulua. Anek gino mata harakaran pulua. Itu kalau daruane medika herunama tawatolos saitienne ewa mata kita bagan. Ewa mata kita bagan ne. Ika hari pahasuak ginum mika negati. Wada gano denu dakina kota meke dite serhan ulu rendo ni. Hari api itu hari api itu pasupali ini mau buat kerjaan nunggat purwa, hebat dikte sederhana mata kita yendu. Ginu metram lesi, mekerjaan ekor usia pat apa hasilnya? Ikan neh kila opu kerela pinnan purwa. Kau hari kerana bayi kila, bed kerela purwa, bukan nana. Metram mekak cara amar neh kita kerana. Paling ini dia api ekor ini yedena krama wedi, wena sakti yendu. Api ekor grahana kerjaan, api ganne absorb kerjaan krama wena sakti mai ti. Mekan sa. Demi berarti ni berarti kerana galapim ginum katakan api te, ini galapim malat, ini berarti malat ada ala, ditt satahana, ni berarti apa api masuk itu endol, dan toga hani hara, ginum ber, iwa ki tawat samahara awasta malat iya nama, dan toga ha sambandha dewal malat i, api dana toga ginumak wiyapari ini. Mata ketiga agan, toge ginum mak wiyapar ini. Toge bau tiga pasien satahan ni lewati, nama ginum gat, nama toge ginum mak ni, dia ni genum ginum mak. Ikan sah wasara tuladi, mata ketiga agan. Wasara tuladi, wasara mendadi, toge ni yang balapan mak ni nama ana. Toge kedera ni cuci, toge hani kelo, uno, toge paritya agi kelo, toge sorun gat to, toge neti uno, kumana dia punat, api berakaran ni toge ginum. Ani emang ini berbeda wasta, tetapi di titik serahan mata kita bagaikan pulua. Ini anusara yang api itu pada sangkir nawasta ke di titik serahan nirmana kerjaan nak pulua. Angin ini sah, karena apa yang mata kerana apa, ada yang mata kerana apa, ganu dino tiap kispahak tiennye dan mati ke dikeram hitap kuat. Mami kelila tienna mulai dari ginum kerjaan naik. Ani tiada tawasnya yang kita mangi ke grup kerjaan na. Eri mata kerja, ane tera pergi gana hadan negi am, ikirum mikirah gana negi am hari lesi. Waradat, ini nih, hari. Dan karena tu nak ikirah kata, awam berkesis, berada kirim, galapim satahan. Hatar eh, istawa wakam naite miladi, naite geni maha naite wikini. Istawa wakam naite geni maha naite wikini. Yapari bahagia sadha, dirga kali ini pertemuan sahita watkama katpat keragat tuti. Yapari bahagia sadha, dirga kali ini pertemuan sahita watkama katpat keragat tuti. Ini watkama apa keno istawa watkama dia. Pehdilde, dan apa itu mau wahana vikunan aitanya, wahana miladi gani, istawa watkama miladi gani mak nebi. Ikan lo gan ni, itu kau tu bikunan lagi, itu kau tu genu. Itu kau tu libadu, melanda selah, bikini itu kau tu libadu melanda ikan. Itu ni istawa watkam melanda geni makni bi, libadu melanda geni, sorry, libadu melanda geni makni bi, istawa watkam geni makni bi, genu. Faham tidak? Itu ni wiyapari bawita akaran, kisiam dia, naya padanam matagato. Naya pada nama mata gatot, eva game bawa kita kerana dia naya pada nama mata wikot, abiwal kita kerana bodoh jenale. Eh, genom jenale kan ada berita apa naya tak gatot? Genom jenale kan ada berita? Berhenti. Genom jenale satahan kerana nevet wikini me paramarte naya tak kerana. Api istawa orang kem naya tak kerana nevet wikini me paramarte nevi. Ikan dah cipta nama hari wedega. Imana nevet wikini me paramarte naya te istawa rawat kamga. Tuding, eva game biapaare bawita karena istawa rawat kah naya pada ramat bikoting. Api satahan karena kohede genum sorry podo jenalai. Kehidupan, biarna. Biapaare bawite sandha. Wiyapare bhavite sandha
naya pada nama mata istarawat kamat pat kargat hot naya pada nama mata istarawat kamat pat kargat hot saha saha ව්‍යාපාරේ භාවිතා කරන ව්‍යාපාරේ භාවිතා කරන ස්ථාර වත්කම් ණය පද නමත විකුණුවහොත් විකුණුවහොත් ඉවැලි ගනුදෙනු පොදු ජර්නලයක සටහන් කරයි. පොදු ජර්නලයක සටහන් කරයි. හරි? Par godak istri kore note ka pundai. Ilang eka maru satahan. Amaru satahan nevi maru satahan. Amaru satahan kil dia gane paha maru satahan. Mang hima kiwe puri karanayak nisai maru sadahan kiyala kiyanne ginum matara maru kiri ginum matara maru kiri den oy banku wala hema tiyenawa iturum ginume maru karanna naya ginumakata den api nayak gattot api wetupa yanne iturum ginume maru karanna naya ginumakata e wage ginum matara maru kirim karana onaya karam me wage dewal tiyena den vyapareka ආදායම් වේදම් ගිනුම් වල ශේෂ මාරු කරනවා ලාභ ලාභ ප්‍රකාශ ඒ වගේ මාරු සටහන් ගිනුම් අතර සිදුවන මාරු කිරීම ණය ගැතියන් ණය හිමියන් අතර මාරු කිරීම කියනවා ඒ වගේ මාරු සටහන් ගිනුම් අතර සිදුවන මාරු කිරීම සඳහා භාවිත කරනවා පොදු ජනලය හරිද හැම ගනුදෙනුවක්ම ginum වලට යන්න පෙර මූලික සටහන් පොතක ලියන්න ඕන. ඒකේ අරමුණු තියෙනවා. ඒතරේ අරමුණු එකක් තමයි පරීක්ෂා කරන්න. පසු අවස්ථාවක පරීක්ෂා කරන්න පුළුවන්. පසු අවස්ථාවක පරීක්ෂා කරලා බලන්න පුළුවන් වෙන්න ඕන. ඒක තමයි ඒක අරමුණ. ඒක නිසා මාරු සටහන් වලදී අපි ජර්නලේ පාවිච්චි කරලා ජර්නල් වෞචරයක් දානවා. ජර්නල් එන්ට්‍රියක් දානවා. හරි? මෙහෙම ලියන්න. ව්‍යාපාරයක ව්‍යාපාරයක ගිනුම් අතර සිදු කරනු ලබන ගිනුම් අතර සිදු කරනු ලබන මාරු කිරීම ගිනුම් අතර සිදු කරනු ලබන මාරු කිරීම සඳහා පොදු ජනලය භාවිත කරයි පොදු ජනලය භාවිත කරයි එනම් ගිනුමකින් තවත් ගිනුමක් වෙත කරනු ලබන ගිනුමකින් තවත් ගිනුමක් වෙත කරනු ලබන මාරු කිරීමකි ගිනුමකින් ගිනුමකට කරන මාරු කිරීමක් ගිනුමකින් ගිනුමකට කරනු ලබන මාරු කිරීමක් අන්තිමේක පියවීම් සටහන් පියවීම් සටහන් පියවීම් සටහන් පියවීම් සටහනක් කියන්නේ ගිනුමක් පියවද්දී ගිනුමක් පියවීමේදී ඒ සඳහා අපි
භාවිතා කරන්න පොදු ජීවනයේ ගිනුමක් පියවන අවස්ථාවක් තියෙනවා එක අවස්ථාවක් තමයි ගිනුම් පියවිලා යනවා නම් ආදායම් ප්‍රකාශය පිළියෙල කරන්නේ ආදායම් ප්‍රකාශය පිළියෙල කරද්දී අපේනම වියදම් ගිනුම ලිපි ද්‍රව්‍ය කියමුකෝ ලිපි ද්‍රව්‍ය මේක තියෙනවා රුපියල් 1000ක සීසියක් මේ 1000ක සීසිය අපි ආදායම් ප්‍රකාශයට මාරු කරනවා කොහොමද මාරු කරන්නේ මේ ගිනුම තුලණය කරලා මේ 1000 මෙහාට ගේනවා මේ පැත්තට ගේනවා මේ පැත්තට ගෙනහල්ලා ආදායම් ප්‍රකාශයට මාරු කරනවා සීසිය මාරු කරනවා ඉන්පස්සේ ආදාය සෝරි වියදම් ගින මේ සීසියක් නැහැ ගිනුමක් පියවද්දී ගිනුමට අදාළ සීසිය ඒතර මේ පියවීම මාරුවීම සටහන් එකටම වෙන වෙලාවලුත් තියෙනවා එකටම වෙන වෙලාවලුත් තියෙනවා එහෙම නොවන වෙලාවලුත් තියෙන එක අපි දෙහිකට ගන්නෙ දැන් ගිනුම් පියවීමේදී පියවලා සීසිය වෙන ගිනුමකට මාරු කරනවා දැන් ණය හිමි ගිනුමකින් ණය ගැති ගිනුමකට මාරු කරනකොට එතකොට එහෙම දෙයක් වෙන්නේ නැහැ ඒ පියවීමක් නෙවෙයි නමුත් පියවීමේදී මාරු කිරීමකුත් වෙන අවස්ථා තියෙනවා මාරු කිරීමකුත් වෙන අවස්ථා තියෙනවා ඒතකොට පියවීම සටහන් පොදු ජනලය හරහා සිදු කරනවා හරි කියන්න කිසියම් ව්‍යාපාරයක කිසියම් ගිනුම් ගිනුමක් හෝ කීපයක් කිසියම් ගිනුම් කීපයක් පියවා පියවීමේදී ඊට අදාළ සටහන් පොදු ජනලය හරහා තබනු ලබයි පොදු ජනලය හරහා තබනු ලබයි බොහෝ පියවීම් සටහන් සම සටහන් බොහෝ පියවීම් සටහන් මාරු සටහන් සමග ඒකාබද්ධව සිදුවේ මාරු සටහන් සමග ඒකාබද්ධව සිදුවීම දැකිය හැකියි මාරු සටහන් සමග ඒකාබද්ධව සිදුවීම දැකිය හැකියි අපි යන් පොදු ජනරේක ආකෘතිය හඳුනා ගන්න පොදු ජනරේක ආකෘතිය මුලින්ම දිනය වවුචර් අංකය අපි කියනවා ජර්නල් වවුචර් අංකය විස්තරය ලෙජර් පිටුව එහෙම නැත්නම් සංගල පිටුව කියලා කියනවා ලෙජර් පිටුව එහෙම නැත්නම් සංගල පිටුව කියලා කියනවා හර බැල හර බැල හර සහ බැල හරි එතකොට මේ දිනේ කියන්නේ ජර්නලයේ අපි ගනුදෙනු සටහන් කරන දිනය. ජර්නල් වවුචර් අංකය, වවුචරී අංකය. විස්තරය කියන්නේ විස්තරේ දිලියන්නේ හර කරන්නේ කුමන ගිනුමකටද, බැල කරන්නේ කුමන ගිනුමකටද කියන එක. දැන් තොග හානි නම් තොග හානි හර ගැනුම් ගිනුම බැල. ඔය විදිහට තමයි සටහන් වෙන්නේ. විස්තරයේ తీරු ලියන්නේ මොකක්ද? හර කරන්නේ කුමන සටහන කුමන ගිනුමකටද බැර කරන්නේ කුමන ගිනුමකටද කියලා. ඒ වගේම මේ ටික ලියලා ඉවරලත් මේකට යටින් අපි ලියන්න ඕනේ මේ ගනුදෙනුව කෙටියෙන් පැහැදිලි කරන්න ඕනේ. මේ සටහන මොකක්ද මේ සටහන් කළේ කියලා කෙටියෙන් පැහැදිලි කරන්න ඕනේ. අපි ඒකට කියනවා සංලක්ෂය කියලා. මෙතන තියෙන්න ඕනේ මේකට කියනවා සංලක්ෂය කියලා. ගණු දෙනුව පැහැදිලි කරන්න ඕනේ කෙටියෙන්. අපි එකට කියනවා සංලක්ෂය කියලා. හරි? එතකොට මේ විස්තරේ తీරි කියන්නේ හර කරන්නේ කුමන ගිනුමකටද, බැර කරන්නේ කුමන ගිනුමකටද සහ සංලක්ෂය.
හරකරන කියන මේ වටිනාකම බැරකරන කියන මේ වටිනාකම ලෙජර් පිටුව කියන්නේ මෙන්න මේ තොගහානි කියන ගිනුම තියෙන පිටුව උන පිටුව අංක 14 තමයි තොග ගිනුම තියෙන්නේ ගැනුම් ගිනුම තියෙන්නේ 16 වෙනි පිටුවේ අන්නේ ආදි වශයෙන් දැන් මගෙන් අහන්න එපා සර් කොහෙද 14 තියෙන්නේ කියලා කොහෙද 16 තියෙන්නේ කියලා අහන්න එපා මම මේ උදාහරණයක් ගත්තේ ගැනුම් ගිනුම තියෙන්නේ 16 වෙනි පිටුවේ නම් මෙතන පිටුව අංක 16 තමයි පරිශීලනයේ පහසුයි පරිශීලනයේ භාවිතා කරන්න පහසුයි ඒ නිසා තමයි ඒවා එහෙම හඳුනාගෙන තියෙන්නේ පැහැදිලිද හරි ජනලේක ආකෘතිය ප්‍රධාන ජනලේක ආකෘතිය මේක ප්‍රධාන ජනලේ කියලා කියනවා ප්‍රධාන ජනලේ කියලා කියන එක තමයි ප්‍රධානතම ජනලේ තිරයේ පේන ඇති ඔයාලට 20 වෙනි අභ්‍යාසය නම තමයි ලොකුට පේන්නේ 20 වෙනි අභ්‍යාසය මේකේ තියෙන ආරම්භක ශේෂ විතර මේක ඇත්තම අපිට විශේෂයෙන් ඉගෙන ගන්න තියෙන ආරම්භක ශේෂ විතරයි අනිකුත් දේවල් වැරදි නිවැරදි කිරි මේ වගේ අවස්ථා වලදී අපිට ඉගෙන ගන්න පුළුවන් මෙතෙන්දී අපිට සියලුම දේ මෙතෙන්දී හඳුනා ගන්න බෑ ඒක නිසා මෙතෙන්දී අපි ප්‍රධාන වශයෙන් ඉගෙන ගන්නවා ආරම්භක ශේෂ හරි බලන්න 20 වෙනි අභ්‍යාසය ඔබට පේනවා කියවන්න සිරිසේනගේ ව්‍යාපාරයේ 2021 එකයික දිනට පහස් සඳහන් ශේෂ වුණා ඉඩම් ගොඩ නැගිලි ඉඩම් කියලා දින ඉඩම් ගොඩ නැගිලි යන්ත්‍ර හා පිරියත මෝටර අත ලීබඩ උපකරණ කාර්යාල උපකරණ මුදල් ශේෂ බැංකු ශේෂ ආයෝජන උපචිත විදුලිය කලින් ගෙවු ගෙවල් කුලි ඉදිරියට ගෙවු රක්ෂණ නොගෙවු වරිපණා බැංකු ණය ණය ගැතියන් ණය හිමියන් අපෙන් අපිට කියනවා ඉහත තොරතුරු ප්‍රධාන ජනලේක සටහන් කර ලෙජර් වලට පිටපත් කරන්න ලෙජර් ගිණුම් වලට පිටපත් කරන්න කියලා කියනවා හරිද හරි මේක මොහොමඩ් ඔයාලගේ ගෲප් එකට මම දාලා තිබ්බේ නැද්ද මොහොමඩ් නැසර් ඔයාලගේ ගෲප් එකට මේක දාලා තිබ්බේ නැද්ද මම මේක දාලා තිබ්බේ නැහැ සර් මියුට් එක හරි අපි ජනලය පොදු ජනලය රූල් කරගමු මෙතනදී අපි කරන්නේ අපි මෙතන දිනේ ලියනවා විස්තරය ලියනවා මේකේ වවුචර අංකයක් අපිට දීලා නැති යන්න මම ඒ తీරු ගත්තේ නැහැ ලෙජර් පිටුවක් දීලා තියෙනවා ඒ తీරු ගත්තේ නැහැ මම එතකොට මේකදී අපි කරන්නේ අපි ඉස්සෙල්ලා ලියනවා හර වත්කම් ගිනුම් ටික වත්කම් ගිනුම් වල අගය හර පැත්තට දානවා ඊට පස්සේ වගකීම් ගිනුම් එකින් එක ලියන්න ඕනේ බරපතල දැම්මා මේ දෙක අතර වෙනස ප්‍රාග්ධනය මේ දෙක අතර වෙනස ප්‍රාග්ධනය පැහැදිලිද දැන් දන්නවනේ සාමාන්‍ය අපි ගොඩක් දේවල් ඉගෙනගෙන තියෙනවානේ මුලින්ම වත්කම් ගිනුම් ටික ලිව්වා හර පැත්තේ ඊට පස්සේ වගකීම් ගිනුම් ටික බර පැත්තේ ලිව්වා හර පැත්තේ එකතු වෙන බර පැත්තේ එකතු අඩු කරලා වෙනස ලිව්වා ප්‍රාග්ධනය කියලා ඕක තමයි සටහන් කරන්නේ ඒ සටහන් කරන ගමන් ගිනුම් වලට හර වැර ගන්නවා හරි මම හදන්නේ ඉස්සෙල්ලා ඔයාලා වැරදුනාට කමන්නේ මේක මම මේ කියපු විදියට හදන්න බලන්න සාමාන්‍ය වෘත්ති අධ්‍යාපනයේදී වැඩිහිටි අධ්‍යාපනයේදී self study වලට අපි සාමාන්‍ය හුරු කරන්න ඕනේ
ඒ තුල තමයි පන්නරේ ලැබෙන්නේ. හරි. දැන් මේ අභ්‍යාසය ඔබට පේනවා. ඔන්න මම මේක තව ටිකක් විශාල කරන්න. දැන් හරිනේ. හරි මේක මම මේ කියපු උපදේශවලට අනුකූලව හරසේස හර තීරුවට බැරසේස බැර තීරුවට දාලා මොකද මේකේ මම මේ දෙන්නේ වත්කම් වගකීම් හඳුන ගන්න පුළුවන්ද කියලා බලන්නත් එක්ක දාලා මේ දෙකේ වෙනස ප්‍රාග්ධනය කියලා ගන්න බලන්න හරි එහෙනම් දැන් අපි මොකද කලේ සියලු වත්කම් පොදු ජනලයට හරකලා ඒ ඒ වත්කම් ගිනුම් විවෘත කරලා ආරම්භක ශේෂ කියලා ඒවට හරකලා බැරකම් වගකීම් බැර తీරුවේ සටහන් කළා ඊට අදාළ ගිනුම් විවෘත කරලා ඒ ඒ ගිනුම් වලට බැර කළා පැහැදිලිද වත්කම් ගිනුම් විවෘත කළා වත්කම් ගිනුම් වලට හරකලා බැරපැත්තේ සටහන් කළා බැර බැරගිනුම් වගකීම් ගිනුම් විවෘත කරලා ඒවට බැර කළා අමේ තාම ඇදැදී ඉන්නේ ඔයාලට යම් කාරණයක් කියන මොකක්ද මතක තියාගන්න විත්ත සටහනක විත්ත සටහනක පොදු ජනලිනන සටහනක හර පැත්තේ සටහනකට වඩා වැඩි නම් බැර පැත්තේ සටහනකට වඩා නම් අපි මෙහෙම තුලනේ කරලා දක්වන්න ඕනේ තුලනේ කරලා දක්වන එක තමයි වඩා හොඳ එතකොට අපි දන්නවා අනුගමනය කරන්න පුළුවන් ක්‍රමයක් බලන්න දැන් මෙන්න මෙතනට අපි එනවා අගයක් දැන් මෙතන දෙන්නේ ප්‍රාග්ධනය එතකොට ඒ ප්‍රාග්ධනයයි මේකයි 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 මේකේ එකතුව 814500යි නේද ඔව් පැහැදිලිද දෙන්නාද මම කියපු දේ මේ 814500 මෙන්න මේ වගකීම් ටික අඩු කළාම මෙතනට ප්‍රාග්ධනය එන්න ඕනි. ඒකෙන ප්‍රාග්ධනයයි මේ වගකීම් ටික එකතු කීයක් වෙන්න ඕනිද? 814500. හරිද? එතකොට ඒක නිසා දැන් මම මෙන්න මේවයි සිදු කරන්නේ. බලන්න බින්දු ටිකක් තියෙන අග පේලි දෙකේම බින්දු දෙකයි ගැටලුවක් නැහැ. ඊගාව පේලි මෙතන එකයි. එකයි කියන්නේ මේ පේළියේ මේ දක්වා එකතුව මෙතන පහ වෙන්න නම් මෙතන ගියක් ඉන්න ඕනිද? හතරයි. 1යි 4යි 5යි. ඊළඟ පේළියේ 3යි 6යි 10යි 12යි මෙතන තියෙන්නේ 4 කීයක් දැම්මොත් ඩකට 4 වෙන්නේ? 2ක් දැම්. 12යි 12ට 2ක් දැම්මාම 14ෙන් 4 එකක් විතරයි. 2යි 10යි 13යි 16යි මෙතන එක තියෙන්නේ 16ට කීයක් දැම්මොත් ඩකට එක කියන ඉලක්කමක් ලැබෙන්නේ? පහ. 16යි ඊළඟට තියෙන්නේ 21 16යි
paha dema meten dari si ekai deka itu roe deka ihenam atela benda deka rekiya dano nede hai ekama video ka dena handa practice karana samane wibahage kedi kelle ke nodena wibahage kedi ginum tulane karana kelle ke dunna ida wada wegen puluan mega ekeni sa purudu wenna api mokad karanne pragdana ginumak niyurtha karala pragdana metana liyannone sanlakshaya mokadda sanlakshaya metana sanlakshaya liyannone mokadda sanlakshaya arambhaka shesha satahan kirima ow ehema liyenawata wada hondai 1 1 dinata 2021 1 1 dinata emnathan dinne nodammak tamak ne watkamha wagakim satahan kara ප්‍රාග්ධනය ගිනුම් ගත කිරීම අපි මෙතන සංලක්ෂණ කියනවා වත්කම්හා වගකීම් ගිනුම් ගත කර සටහන් කර ප්‍රාග්ධනය ගිනුම් ගත කිරීම වත්කම්හා වගකීම් සටහන් කර ප්‍රාග්ධනය ගිනුම් ගත කිරීම වත්කම්හා වගකීම් සටහන් කර ප්‍රාග්ධනය ගිනුම් ගත කිරීම හරිද අපැහැදිලිව ඉන්නවද ඕනෑම ගැටලුවක් තියෙන අය එක්ක කතා කරන්න එක්ක මැසේජ් කරන්න ඕන එක මං ඉස්සලා වාලට හදන්න දුන්නේ වැරදුණක් කමක් නැහැ මාත් එක හැදුවට පස්සේ හොඳට ග්‍රහණය වෙනවා අභ්‍යාස ගොඩක් හදන්න ඕනේ ඇත්තටම අවබෝධය ගන්න අවබෝධයෙන් එකක් දෙකක් හැදුවත් ඇති ඒ වගේම මම ඔබට නිතර මතක් කරනවා ඔබේ පොතේ ඔබ ලියන ඉලක්කම අවබෝධයෙන් තොරව ලියන්න එපා දරුවනේ ඈ අවබෝධයෙන් තොරව ලියන්න එපා ලියන හැම ඉලක්කමක්ම වගවීමෙන් ලියන්න මේල් එක ලියන්න මෙන්න මෙහෙමයි කියලා දැනගෙන ඒක තමයි ඉගෙන ගන්න තියෙන හොඳම ක්‍රමය. එහෙම වුණා මට තිබ්බ ඉගෙන ගන්න. ඒ වුණා හොඳයි අත්තරම. ඒ වුණා තමයි මාව මෙතෙන්ට ගෙනාවේ. මගේ පොතේ ලියනවා නම් මට තේරෙන්න ඕනේ අවබෝධ වෙන්න ඕනේ මට එහෙම දෙයක් තිබ්බා. ඒක නිසා මම ඔබට යෝජනා කරනවා මේ ලියන හැම ඉලක්කමක්ම ඇයි හරකලේ ඇයි බැරකලේ කියන අවබෝධයෙන් යුක්තවම ලියන්න. අවදාපවත් වරදින්නේ. පැහැදිලිද? අපැහැදිලි දැන් තියනද මොකොත්? ප්‍රාග්ධනය ගිනුම් ගත කරන්න ඕනේ. මට මේ ඉඩක් නැතු මම මේ ඉන්නේ. ප්‍රාග්ධනය ගිනුම් ගත කරන්න ඕනේ. මම ගිනමක් හදාගන්නම් කොහොම හරි ප්‍රාග්ධන ගිනමක් නිරුත්තර කළා 1 1 සේසිය කියලා බැර කරන්න 652400යි 652400යි හරිද ගැටලුවක් තියෙනවද මොකෝ ප්‍රශ්න බුත් තියෙනවද ඔතීක්ෂණ කියන්නේ ආ සිග්නල් නැ නේ ඒකට නම් මට කරන්න දෙයක් නැහැ පුතේ හරි වෙන මොකක් ගැටලු තියනවද මට කරන්න පුළුවන් එකම දේ රෙකෝඩ් එක දෙන එක මම ඒක දෙනවා බලන්න මම මේක රෙකෝඩ් එක මම YouTube එකට අප්ලෝඩ් කරනවා හරි මොකක් ගැටලු දිනවද ගැටලු කතා කරන්නෙත් නෑ අපේ අය කතා කරන්නෙත් නෑ නේ දැන් තේ ගැටලුවක් නෑ හරි ඊට පස්සේ තව අභ්‍යාස දෙකක් තියෙන මං මේක මෙතන හදන්නේ
මේක අවබෝධ වුණා නේද ඔයාලට මේ ඉතුරු අභ්‍යාස දෙක ගෙදදී හදන්න පුළුවන් නේද මේ ආරම්භක සේස සටහන් කිරීම ඈ පුළුවන් සර් පුළුවන් නේද අපේ ළමයි පුළුවන් සර් පුළුවන් සර් පුළුවන් සර් පුළුවන් සර් පුළුවන් ද පුළුවන් සර් හරිනේ ඒක හදන්න මොකද මම අර ඔයාලට ඉස්සෙල්ලා හදන්න දුන්නේ මෙතන අපේ කාලය හරි වටින නිසා අපිට මීට වඩා අභ්‍යාස තියෙනවා ඉස්සරහට කරන්න මේ දැන් ඇත්තට මෙතනදී අපි මේ මූලික සටහන් පොත්වලදී කොහොමද ගණදෙනවා පොත්වලට එන්නේ කියන දේ අර මූලික දේ මතක් කරගන්න මේවා මතක් කරගත්තම හරි ලේසි ගණන් හදන්න ඒ සඳහා තමයි අපි මේ ටික කතා කරන්නේ එතකොට ඉතුරු අභ්‍යාස දෙක හදන්න දැන් අපිට තියෙන අභ්‍යාසයක් පුතේ මූලික සටහන් පොත් කීපයක් එකට එකතු කරලා ගන්න පැහැදිලිද මූලික සටහන් පොත් කීපයක් එකට එකතු කරලා ගන්නක් තියෙනවා හරි විසිතුන හරි මේකේ තියෙනවා අවසානයේ බලමු බලමු මේක මේක එක තැනකට ගන්න පුළුවන්ද කියලා මම බලන්න. ගැනුම් ජනලය විකුණුම් ජනලය ආපසයම් ආපසයම් ජනලය සහ පුදුලි ජනලයේ ගිනුම් ලොකු ප්‍රමාණයක් තියෙනවා. හරි හදන්න පටන් ගන්න බලන්න. හදමු ගන්න ඉන්වොයිස් අංක 16 යටතේ ඉසාරා සමාගමෙන් ණයට ගෙනුම් 8.3 ඉසාරා සමාගමෙන් ණයට ගත්තා කොහමද ගන්නෙ 20,000 20,000 50,000 10,000 105,000 190,000 10,000 90,000 8,10,000 ගැටලුවක් තිබෙනවා නම් මැසේජ් එකක් හරියවන්න ණයට ගෙනුම් කියලා ලිව්වා විස්තරය 810,000 ඉස්සාරා සමාගම කියලා නියුර්ත කළා ගිනුමා 8.3 දිනේ ණයට ගැනුම් කියලා 810,000ක් බැර කළා ණයට ගැනුම් කියලා 810,000ක් බැර කළා හරි ඊගාව 8.5 ඉන්වොයිස් අංක 208 සඳමාලේ සමාගමට ණයට විකුණුම් 30,000 10,000 103,000 ඒ වගේම 70,000 10,000 107,000 110,000 110,000 වට්ටම 100,000 109,000 සඳමාලේ සමාගම 8.5 සඳමාලේ ණයට විකුණුම් 109,000 109,000 අපි සඳමාලේ සමාගමට ගිනුමක් නිවෘත කරනවා අටයි පහ ණයට විකුණුම් කියලා 109,000 හර කරනවා අටයි පහළව ඉන්වොයිස් අංක 811 යටතේ මායුර සමාගමෙන් ණයට ගෙනුම්
දාදහ වැගින් ලී පෙට්ටි 44යි 4 ලක්ෂයයි 50,000 වැගින් පුටු සෙට් 20යි ලක්ෂ 10යි ලක්ෂ 14යි වට්ටම 10යි 1,40,000යි 12,40,000යි ණයට ගැනුම් මයුර සමාගම 8:15 මයුර සමාගම ණයට ගැනුම් 12,60,000යි මයුර සමාගමට ගිණුමක් විවෘත කළා 8:15 ණයට ගැනුම් 12,60,000යි 12,60,000යි අටයි විස්ස සීමා සහිත අනිල් සමාගමෙන් ලක්ෂ දෙකක මෝටර රථ ණයට ගැනීම මේක කොහටද යන්නේ මේක කොහටද යන්නේ පොදු ජනලයට සර් පොදු ජනලයට මතක තියාගන්න ගැනුම් ජනලයේ මේක සටහන් කරන්න බෑ ඇයි මේක ලීවඩු ව්‍යාපාරයක් ගනුදෙනු දෙල දෙන එහෙමනේ ආ මෝටර රථ විකිණීමේ ව්‍යාපාරයක් නෙවෙයි. ඒතර මෝටර රථ ගත්තා නම් ඒ කියන්නේ පොදු ජනලේ මොකද දිස්ස සටහන? මෝටර රථ නැට ගැනුම් හර මෝටර රථ ගිනුම හර අනිල් සමාගම අනිල් සමාගම බැර අපි ගිනුම් දෙකක් ප්‍රයුක්ත කරමු. මෝටර රථ ගිනුම හර 8:20 අනිල් සමාගම කියලා කීර වටිනාකම 120යි අනිල් සමාගමට ගිනුමක් ප්‍රවෘත්ත කරනවා 8:20 මෝටර රථ කියලා 120යි පැහැදිලිද 8:25 ඉන්වොයිස් අංක 201 යටතේ අමාල් සමාගමට ණයට විකුණුම් 15 20යි ලක්ෂ 3යි 70,000 10යි ලක්ෂ 7යි වට්ටම දීලා නැත වට්ටමක් නැහැ ලක්ෂ 10යි 8:20 පහා කවුද සමාගම අමල් අමල් සමාගම ලක්ෂ 10යි අමල් සමාගමට ගිනුමක් ප්‍රයුක්ත කරනවා 8:25 ණයට විකුණු ලක්ෂ 10යි ලක්ෂ 10යි 8:26 ආපසු යවනවා ඉසාරා සමාගමට එඳන් 10යි ඉසාරා සමාගමෙන් එඳන් ගත්තේ කීයද රුපියල් 20,000 බැගින් එඳන් 10ක් ආපසු යවනවා 20,000 10ක් ලක්ෂ 2යි අල්මාරි 5යි අල්මාරියක් ගත්තේ කීයෙන්ද 50,000 බැගින් ඒ වගේ වා 5යි 50,000 වා 5 250,000යි 450,000යි ආපසු යවුන් ජනලය 8:26 ඉස්සාරා සමාගමට ආපසු යවනවා 450,000යි එතකොට ඉස්සාරා සමාගම ගිනුමක් තිබෙනවා 8:26 ඒ ගිනුමට හර කරනවා ආපසු යවුම් කියලා 450,000 සර් ඒක එතකොට අර වට්ටම අඩු කරන්නේ නැද්ද ආ සෝරි වෙරි සෝරි පොඩි වට්ටමක් තියෙනනේ වට්ටමක් දීලා තියෙනවා 110 එක එතකොට කීයද 45,000යි 450,000යි
Very good. Hara laksha pandahaya metan denne. Kaata hari eka gæluwak thiyenada? Patath eka mage hæruna samahara eka godak ayata mage hærila athi. 8 27 berapat angka 27 yatate aapasu eum sadamale samagama endan 5 endak 30 begin wikke 30 5 150000 almari 5 almariyak wikke sadamaleeta 70 begin 70 5 Tung laksa panas dahai. Laksa pahai. Ini laksa pahing adu inawa wattam giyad. Siyad dahaya. Ita kota hara laksa panas dahai. Aapasu iun atai visihat. Sande mali samagam. Aapasu iun. Hara laksa panasdahai sandamali samagamata bæra karanawa 8 27 aapasu eum hara laksa panasdahai gæṭuwak thiyenada ඊට පස්සේ 8 28 හරපත් අංක 19 යටතේ මයුර සමාගමට ආපසු යවල තියෙනවා ලී පෙට්ටි 10යි මයිල සමාගමෙන් කී ගානේද ගත්තේ 10000 ගානේ 10 10ව 10ක් ලක්ෂයයි පුටු සෙට් 2යි පුටු සෙට්ටියක් ගත්තේ 50000 බැගින් ලක්ෂයයි ලක්ෂ 2යි වට්ටමක් අඩු කරලා තියෙනවා 10%ට එහෙනම් වට්ටම අඩු කළාම 180000යි ආපසු යවුම් මයිල සමාගමට ආපසු යවුම් ජනල 8 28 මයුර සමාගම ආපසු යවුම් 180000යි මයුර සමාගමේ ගිනමට හර කරනවා 8 28 ආපසු යවුම් Amal samagam li petti 10යි amal samagam wikke li pettiyak kiya ganeda 15000 begin apahu 10ak kewala dinawa 150000 putu set 2k sorry putu set 3k kewala dinawa amal samagamata putu set ekak wikke rupiyal 70000 begin 70000 ewa 3 kiyanne 210000 360000 etana wattam adu kirima karala na ehema nan 360000 8 30 amal samagam aapasu eum 360000 amal samagame ginamata amal ge samagame ginamak man gahala nathuwa athiya ne amal samagame ginamata bæra karanawa 8 30 aapasu eum Tung laksa 60000 Tung laksa 60000 8 31 rupiyal laksa 2k watina mohota ratayak prasanna samagamen nayata ganima mokada ditha sadahana mohota ratahara prasanna samagama bera mohota ratahara prasanna samagama bera Moderata ginamak tiyenawa pidawa e ginamata hara gannawa 8 31 prasanna samagama laksha 2k prasanna samagamakata ginamak vivrutha gannawa
අටයි තිස් දෙක මෝටර් රත කියලා ලක්ෂ දෙකක් බැර කරනවා ලක්ෂ දෙකක් බැර කරනවා මොනවද තියෙන ප්‍රශ්න මේ දක්වා සර් වට්ටම් ගිනුම් ගත වෙන්නේ නැද්ද ඈ මම කියව නේද වෙළඳ වට්ටම් ගිනුම් ගත නොවේ මොකද වෙළඳ වට්ටම කියන්නේ ලකුණු කළ මිලකින් අඩු කිරීමක් විතරයි ඒක ඉෆෙක්ට් එකක් නෑ අපි වික්කාට පස්සේ ලැබෙන්න ඕනේ මුදලක ලැබෙන්න ඕනේ මුදලකින් අඩු කරන එකට අපි කියනවා වෙළඳ වට්ටම් sorry මුදල් වට්ටම් කියලා මුදල් වට්ටම් ගිනුම් ගත කරනවා ඇයි මුදල් වට්ටම් ගිනුම් ගත කරන්නේ අපේ ගිනුම් වල තිබෙන ගණනකින් තමයි අඩු වෙන්නේ අපේ ගිනුම් වල තිබෙන අගයකින් තමයි අඩු වෙන්නේ කන්දා මුදල් වට්ටම් ගිනුම් ගත කරනවා වෙළඳ වට්ටම් ගිනුම් ගත නොකරයි පැහැදිලිද ඔව් සර් එතකොට අර පොදු ජර්නලේ අර සංචලන මොකක්ද කියලා අර විස්තරය ලියනකොට සංලක්ෂය සංලක්ෂය එතකොට ඒකේ මේ සංලක්ෂය සංලක්ෂය කියන්නේ එතකොට සර් මේකේ මල් අනිල් සමාගමේ මෝර රටේ මිලදී ගැනීම එහෙම කියලා ලිව්වම ඇතිනේ මොකද්ද එතකොට මේ විස්තරයට ලියන්න ඕනේ නේද සර් දැන් හරබැර ගිනුම් දෙක දාලා දැන් මොකද කරන්නේ ගැනුම් ජනල එකතු කරනවා ගැනුම් ජනල එකතු කරලා මොකද කරන්නේ ගැනුම් ගිනුමට ගෙනියනවා දිට්ඨ සටහන මොකද්ද අපි කව ගැනුම් ජනල එකතුව අපි මාරු කරනවා පොදු ජනලයට මාරු කරනවා පොදු ජනලේ මොකද්ද ගිනුම ගැනුම් වෙළඳ දෙවි යුතුයි හර විසි ලක්ෂ හැත්තදාහයි අපි මෙතන ලියනවා 831 පොදු ලෙජරයට මාරු කළා පොදු ලෙජරේ ගණන් ගිනුමට හර කරනවා 2,70,000යි වෙළඳ ගෙවිය යුතු දෑ පාලන ගිනුමට බැර කරනවා ගැනුම් ගිනුම කියලා 2,70,000යි 2,70,000යි ආපසු ගැනුම් ජනලේ එකතුව ආපසු යම් ජනලේ එකතුව 8,31 කීයද එකතුව අපි කියනවා
පොදු ලෙජරයට මාරු කළා 585000යි පොදු ලෙජරේ ක්‍රමාන්ත විරුද්ධ කරනවා ආපසු යවුම් මේකට බැර කරනවා 585000යි වෙළඳ ගෙවිය යුතුද පාලන ගිණුම 585000යි වෙළඳ ගෙවිය යුතුද පාලන ගිණුම කියලා බැර කරනවා වෙළඳ ගෙවිය යුතුද පාලන ගිණුමට හර කරනවා ආපසු යවුම් කියලා 585000යි 585000යි හරිද ඊට පස්සේ විකුරුම් ජර්නලය එකතුව 119යි 831 පොදු ලෙජරේට මාරු කළා 119යි විකුණුම් ගිණුමක් නියුක්ත කළා ඒ වගේම වෙළඳ ගෙවිය යුතු පාලන ගිණුම ලැබිය යුතු පාලන ගිණුම වෙළඳ ලැබිය යුතු පාලන ගිණුම මේකට හර කරනවා පාලන ගිණුමට 831 ණයට විකුණුම් 119යි විකුණුම් ගිණුම බැර කරනවා වෙළඳ ලැබිය යුතු පාලන ගිණුම කියලා 119යි ආපසු යොම් ජනලේ එකතු කරනවා 810000යි 831 ලියනවා පොදු ලෙජරයට මාරු කළා ආපසු යොම් ගිණුම ප්‍රියුර්ථ කරනවා මේකට බැර හර කරනවා 831 වෙළඳ ලැබිය යුතු පාලන ගිණුම කියලා ඊද වටිනාකම 810000යි වෙළඳ ලැබිය යුතු පාලන ගිණුමට බැර කරනවා 831 ආපසු යොම් කියලා 810000යි 810000යි ඔන්න කතන්දරේ මොනවද පැහැදිලි දැන් තියෙන්නේ ප්‍රශ්න තියනවාද මොනවද තියෙන ගැටලු හරි එමනම් සිළු දිනාට සුබම සුබ දවසක් වේවායි ප්‍රාර්ථනා කරනවා නිරන්තරයෙන් මම මතක් කරනවා හරියට වැඩ කරන්න ගෙදරදී ඔබ නිකරුණේ ගත කරන කාලය අඩු කරලා කරන්න පුළුවන් උපරිමයක් වැඩ කරන්න ඒ තුල ඔබේ ජයග්‍රහණය අතැඹුලක්සේ දකින්නට ඔබට හැකියාව ලැබේ හරි එමනම් සිළු දිනාට සුබම සුබ දවසක් වේවා